ග්‍රෑන්ඩ් ඔබරෝයි කැන්ඩි සිටි හෝටලෙන් තනීෂා මිතිනි සූරිය බණ්ඩාර සහ යුවාන් මේක ධර්මසේන නතර වෙලා හිටිය කාමරයෙන්. ඒ කියන්නේ ඉෂානි සස්මිතා තේජස්වරී සූරිය බණ්ඩාර සහ යුවාන් මේක ධර්මසේන වෙනුවෙන් වෙන් කෙරූ කාමරයෙන් ඉෂානි එළියට ආවා. එළියට ආව ඉෂානි සස්මිතා තේජස්වරී සූරිය බණ්ඩාර කාටවත්ම කියන්නේ නැතුව තමන්ගේ මර්සිඩීස් බෙන්ස් E300 වර්ගයේ කළු පාට බෙන්ස් කාර් රථයෙන් ග්‍රෑන්ඩ් ඔබරෝයි කැන්ඩි සිටි හෝටලෙන් පිටව ගියා. මේ අතර යුවාන් සහ තනීෂා කිසිම දෙයක් නොවන ගානට බාල් රූම් එකට ආවා. ඔවුන් එකට එනවා දැකලා කමල් සූරිය බණ්ඩාර යුවාන්ට කතා කරා. යුවාන් පුතා කෝ ඉෂානිදුව දැන් හුඟක් වෙලා ඉඳලා මම දැක්කේ නැහැ. කමල් එහෙම කියද්දී යුවාන්ගේ හිත තරමක් කලබල වුණා. නමුත් යුවානේ කිසිම දෙයක් එළියට පෙන්වුවේ නැහැ. කිසිම විදියකින් මිනිසක් නොපෙන්වා කමල් සූරිය බණ්ඩාරට යුවාන් පිළිතුරු දුන්නා. අංකල් මේ යුවාන්ට කියන්න පුළුවන් වුණේ එච්චරයි. කමල් සූරිය බණ්ඩාරගේ ජංගම දුරකථනයේ නාද වුණා. හෙලෝ දූ ඔයා කොහෙද ඉන්නේ පුතේ? ඩොක්ටර් දාමිනී මැඩම් ඔයා වැහුවා. කොහෙද ඔයා ඉන්නේ ආ? කමල් ඉෂානිගේ දුරකථන ඇමතුම හා සම්බන්ධ වන විටදීම එහෙම අහද්දී ඉෂානි මුළු මුනින්ම ඇව කලක් කරගෙන කිසිම දෙයක් නොවන කාණට කමල් සූරිය බණ්ඩාරට පිළිතුරු දුන්නා. තාත්තා මට ටිකක් සනීප මදි වගේ දැනුණා. ඒ නිසා මම ගෙදර ආවා. ඉෂානි එහෙම කියද්දී කමල් සූරිය බණ්ඩාර දුරකථනයේ පිටුපසින් ඇයට නැවතත් කතා කරා. දුව ඉතින් එහෙම දෙයක් නම් මට හරි නිර්මලා අම්මට හරි ඒ නැත්තම් නංගිට හරි ඒ ඔක්කොම අතහැලා දාන්නකෝ. අපිව අතහැලා දාන්නකෝ. යුවාන් පුතාට හරි කියන්න තිබ්බනේ ළමයෝ. කමල් ඉෂානි එක්ක කතා කරන හැම දෙයක්ම යුවාන් සහ තනීෂා දෙන්නම අහගෙන හිටියා. තාත්තා ඔයාලා හැමෝම සතුටින් හිටි මූඩ් එක අවුල් කරන්න කැමති නැති නිසා මම කාටවත් කිව්වේ නෑ තාත්තා. කමල්ගේ මුවින් නංගි එහෙම නැත්තම් තනීෂා මිතිනි සූරිය බණ්ඩාර සහ යුවාන් කියන නම කියනකොටත් ඉෂානිව වෙවුලනවා. ඒ හැම දෙයක්ම පාලනය කරගෙන ඇය කමල්ට පිළිතුරු දුන්නා. පුතා ළමයෝ ඒත් ඔයාගේ සතුටයි නිරෝගිකමයි මට හුඟක් වටින්නේ. පොඩකින් මේ යුවාන් පුතාත් හොඳටම කලබල වෙලා. ඔයා පේන්න හිටියේ නැති නිසා. එයත් එක්ක ටිකක් කතා කරන්න. කමල් සූරිය බණ්ඩාර එහෙම ඉෂානිට කියලා යුවාන්ට ජංගම දුරකථනය දෙනකොට යුවාන්ගේ මුළු මුහුණම සම්පූර්ණයෙන්ම කළු වෙලා ගියා. ඔහු කිසිම වෙනසක් නැතුව කමල් සූරිය බණ්ඩාරගේ ජංගම දුරකථනය කනට තියාගෙන කතා කරා. හෙලෝ සුදු ඔයා ඔහුට කියාගන්න පුළුවන් වුණේ එච්චරයි. ඉෂානි දුරකථන ඇමතුම විසන්ධි කරා. නමුත් යුවාන් ඇමතුම විසන්ධි නොවුණු අයුරින් කමල් සූරිය බණ්ඩාර ඉදිරියේ දුරකථන ඇමතුම හා සම්බන්ධ වුණා. හෙලෝ සුදු ඔයා අයියනේ ඔයා මට නොකිය ගියේ අනික අසනීප වුණා නම් මට කියන්නේ නැතුව ඔයාට මොන හරි දෙයක් වුණා නම් හරි කමක් නැහැ. දැන් කොහෙද ඉන්නේ? ගෙදරද? හරි මම එන්නද? හරි එහෙනම් කමක් නැහැ. ඕකේ. එහෙනම් මම හෙට උදේම එන්නම්. දැන් රෑ වුණත් එක්කනේ. අනිත් සුදු පරිස්සමෙන් හොඳයි. යුවාන් තාත්වික රංගනයක යෙදුනේ මීට අවුරුද්දකට කලින් කමල් සූරිය බණ්ඩාරගේ ව්‍යාපාරයට ධර්මසේන පතිරාජ පවුලේ ව්‍යාපාරයත් එකතු වෙන්න පුළුවන්කමක් ලැබුණේ ඉෂානි නිසාමයි. ඇයට බොරුවක් වංචාවක් කෙරුව බව කමල් සූරිය බණ්ඩාර දැනගත්තොත් ඔවුන්ට සිදුවන්නේ විශාල වන්දියක් ගෙවන්න. ඊටත් වඩා ඔවුන්ට
ලොකු ආර්ථික කඩාවැටීමකට මුහුණ දෙන්න සිදු වෙනවා. ඒ නිසා යුවාන් මේක ධර්මසේන පතිරාජ හරිම තාත්වික රංගනයක යෙදුනේ කමල් සූරි බණ්ඩාර විතරක්ම නෙවෙයි. ඔහුගේ අනියම් පෙම්වතිය වූ තනිෂා මිතිනි සූරිය බණ්ඩාරවත් රවටමින්. හරි සූදුමැනික මං තියන්නම්. බුදු සරණයි දෙපීටයි රත්තරන්. විසන්ධි කර තිබූ දුරකථන ඇමතුම විසන්ධි නොකරෝ තිබූ අයුරින් යුවාන් කමල් සූරිය බණ්ඩාරගේ ජංගම දුරකථනයේ තිරේ මත දේවතාවක් ස්පර්ශ කළා. එහෙම කරේ ඔහු ඇමතුම විසන්ධි කිරු බව පෙන්වීමටයි. නමුත් ඇත්තනම් ඔහුට ඉෂානි හා එක්කදු වචනයක්වත් කතා කරන්න නොලැබුණු බවයි. ඔහු එහෙම කරලා කමල් සූරිය බණ්ඩාර හට ජංගම දුරකථනයේ ලබා දෙන ගමන් කතා කරා. අංකල් මෙන්න ආගන්න අංකල්ගේ ෆෝන් එක. මං හෙට උදේ මෙන්නම් ඉෂානිව හම්බ වෙන්න අංකල්. ඔහු එහෙම කියද්දී කමල් සූරිය බණ්ඩාර ඔහුගේ හඬ අලුත් කරා. හරි යුවන් පුතෝ. මම ඉක්මනින් එන්නම්. අතන මිස්ටර් රත්නායක ඉන්නවා. මට ටිකක් ඒ මිනිස්සු එක්ක කතා කරන්න ඕනේ. මං ඉක්මනින් එන්නම්. Give me 10 minutes, okay? කමල්ගේ හඬට යුවාන් හරිම සැහැල්ලුවෙන් සැලකිලිමත්ව පිළිතුරු දුන්නා. Okay uncle, sure. කමල් සූරිය බණ්ඩාර එතනින් පිට වෙයද්දී තනිෂා මිතිනි සූරිය බණ්ඩාර යුවන්ට කතා කරා. යුවන් මොකක්ද වෙලා තියෙන්නේ වාට? ඔච්චරට මාර රෝස් මලට ආදරේ නම් මාත් එක්ක එකට හිටියයි. තනිෂා එහෙම කියද්දී යුවන් දකුණු අතින් නලල පිරිමදිමින් ඔහුගේ හඬ අලුත් කරා. just calm down තනිෂා please, okay? මං කියන දේ අහලා ඉන්න. ඔහුගේ හඬ තරමක් සංකීර්ණ ස්වභාවයක් ගෙන තිබුණු නිසාම තනිෂා ඔහුට හැම්කම් දුන්නා. Okay. Tell me Yoi, what about that call? තනිෂාගේ කතාවට පිළිතුරු දෙන්න යුවන් හැරුණේ තරමක කනස්සලු ස්වභාවයක් මුහුණ මත මවාගෙනයි. තනිෂා ඉෂානි එක්ක මට වචනයක්වත් කතා කරන්න හම්බුනේ නෑ. යුවන් ඔහුගේ වචනය සම්පූර්ණ කරද්දිම තනිෂා මැදින් කතා කරේ සංකීර්ණ හඬින්. What? Are you think I'm joker like that? ඇය එහෙම කියද්දී යුවන් සංකීර්ණ හඬින්ම කතා කරා. නෝ තනිෂා, ඒත් මම ඇත්තමයි කියන්නේ. එකම වචනයක්වත් කතා කරන්න හම්බුනේ නෑ මට ඔයගේ අක්කා එක්ක. මම දන්නවා ඔය විශ්වාස කරන්න නැත්තේ ඇයි කියලා. ඔය දන්නවද? ඔයගේ තාත්තට හංගන්න ඕන නිසාමයි මං එහෙම බොරුවට කතා කරේ. මම හැලෝ ගාතිම ඔයගේ අක්කා ෆෝන් එක කට් කරා. යුවන් එහෙම තනිෂට කියද්දී ශාන්ති භවනී ඉෂානිගේ තත්වය ඉතාමත් සංවේදී වෙමින් තිබුණා. ඒත් මේ වන විට ඇගේ පවුලේ කවුරුවත්ම ඇය ළඟ නැහැ. ඉෂානී තම නිදන කාමරේ ඇය උදේ හවස මුහුණ බලන කණ්ණාඩිය ළඟ හිටගෙන බලාගෙන ඉන්නවා. ඇගේ කිවස ගැනීමට ඇය අද හවස ලස්සන රෝස මලක් වගේ ඇඳගෙන හිටපු සාරිය මේ වන විට මඩ තැවරිලා තිබුණා. ඇගේ මුහුණෙත් මඩ තැවරිලා. ඇයට ඇව පෙනුනේ මහා ඝන අඳුරේ ඇගේ කණ්ණාඩි මේසේ කිට්ටුව දල්වා තිබුණු ලෑම්ප් ෂෙඩ් එක නිසා. ඇය නිවසට එන්නේ වාහනේ වුණත් වාහනේ ගාල් කරන්න කලින්ම නිවස ඉදිරියේ නවතා ඇය අඩි 2-3 මං කරලගෙන ගියත් ඇයට නොපෙනුණු මඩවලක වැටුනේ ඇගේ හිත කඩා වැටී තිබුණු නිසාමයි. ඇයට කිසිම දෙයක් සිහියකින් දැක්කේ නැහැ. ඒ නිසා ඇය මඩවලකට ඇදගෙන වැටුණා. ඒ කිසිම දෙයක් නොවුණු ගානට තමයි ඇය ශාන්ති භවනට ඇතුළු වුණේ. ඇය කණ්ණාඩි දිහා බලාගෙන ඉද්දී ඇයට මැවි පෙනුනේ ඇගේ ප්‍රතිරූපේ නම් නෙවෙයි. ඇයට මැවි පෙනුනේ යුවන් සහ තනිෂා නූල් පොටක්වත් නැතුව ග්‍රෑන්ඩ් ඔබරෝයි කැන්ඩි සිටි හෝටලේ ඒ කාමරේ. ඒකත් ඇය වෙනුවෙන් සහ ඇගේ ආදරණීය ප්‍රේමවන්තයා යුවන්ට අද රාත්‍රියේ නතර වීමට ලෑස්ති කර තිබුණු ඒ කාමරේ ඔවුන් යහන් ගත යුතු ඒ ඇඳ මත ඇය එක්ක පුංචි කාලයකට ගෙවා දැමූ ඇගේ සුළු සහෝදරිය සහ
තම පියාට පසුව මේ ලෝකයේ ඇය වැඩිම විශ්වාස කෙරු ආදරය කෙරු තමන්ගේ මුළු ලෝකයම කරගත් ඒ පිරිමි ආත්මය ඇගේ පෙම්වතාගේ නිර්වත් රූපයන් සම්බන්ධ වූ ඒ ඇගේ හදවතට ගිනි ඇවුලූ සිදුවීමයි. ඇය වරින් වර කණ්ණාඩිය දිහා බලා හිටී. ඇය දැක්කේ ඒ සිදුවීම. ඇය එකෙල්ලේ බලාගෙන සිටි කණ්ණාඩියෙන් ඇය දැක්කේ ඒ සිදුවීම. කණ්ණාඩියෙන් මේ සිදුවීම දකිද්දී ඇගේ හිතට ආව දුකත් ආවේගයත් දෙකම නිසා ඇය කණ්ණාඩියට අතින් වැරෙන් පහරක් එල්ල කළා. කණ්ණාඩිය සලාංගාන ශබ්දයත් එක්ක කෑලි කෑලි වලට කැඩී විසිරුණා. කණ්ණාඩිය කුඩු වී විසිරී යද්දී ඉෂානිගේ වම් අත්ලේ සහ අතේ 3 තැනකින්ම කැපුණා. නමුත් ඇයට එහි කිසිදු කාණක් නැහැ. ඇය කුඩු වී විසිරී ගිය කණ්ණාඩි කෑලි වලින් පේන ඇගේම ප්‍රතිඡායාව දිහා බලාගෙන හිටියා. ඇය එහෙම කරද්දී ඇයට කවුද කතා කරා? "දූමැණිකා, කෝ මේ බලන්න, කෝ ඉතින් මගේ පුංචි රෝසමල." ඇය ඒ හඬ ආව පැත්තට හැරුණා. ඇය දැක්කේ ඇගේ ආදරණීය මව විරුතා තේජස්වරී විශ්වනාත්වයි. "ඕ, ඒ ඇයමයි." ඉෂානි ඇයව දැක්ක ගමන් කෑ ගහලා අඬන්න ගත්තා. "අම්මා! අනේ අම්මා! අම්මා! මට දරා ගන්න බෑ අම්මා! අම්මා! අනේ අම්මේ!" ඇගේ වේදනාව දෙගුණ තෙගුණ වුණේ ඇයට දරාගන්න බැරි එකම හේතුව ඇගේ ආදරණීය මව මිය ගියේ ඇය 5 ශ්‍රේණියට සමත් වූ දිනමයි. එතෙන් සිට ඇය ඇගේ මව කවදාවත් දැක තිබුණේ නැහැ. ඇගේ මවව දකින්න ලැබුණේ නැහැ ඇයට හීනකින්වත් එදා සිට. ඒත් අද ඇගේ මව ඇයට පේනවා, මැවි මැවි පේනවා. ඒ හරියටම අවුරුදු 24කට පස්සේ ඇයට ඇගේ මව කතා කරා. ඒ හඬ හරිම නිවුණු එකක්. භාවනාවක් ඒ කටහඬේ තිබුණා. "දූමැණික, කෝ බලන්න, මෙය අහන්න කෝ අඬන්න එපා. අඬද්දිවා පරවුණු රෝස මලක් වගේ මගේ පුතේ. කෝ කඳුළු පිහිද ගන්න මගේ පුංචි රෝස මල. හැබැයි ඉතින් ඔයා කඳුළු පිහිද ගත්තේ නැත්තම් අඬන එක නතර කරේ නැත්තම් මං යනවා යන්න, හරිද?" විරුතා එහෙම කියද්දී ඉෂානි ඉක්මනින් වචන ගලපන ගමන් ඇගේ ඇස්වල තිබුණු කඳුළු පිහිද ගත්තා. ඇය විරුතා ඉස්සරහා දනින් වැටිලා බලාගෙන හිටියා. "මේ අහන්න, දන්නවද දෙයක්? මොකක් හරි දෙයක් වෙනවා නම් ඒකට හේතුවක් තියෙනවා මගේ පුතේ. ඒ නිසා ඔයාට මේ වුණ දෙයට ලොකු හේතුවක් තියෙනවා. ඒ නිසා දුක් වෙන්න එපා පුංචි රෝසමල. කෝ දැන් අඬන්න එපා මා පුතා." විරුතා හැම කියද්දී ඉෂානිගේ ඇස්වල කඳුළු ටික ටික වේලුණා. නමුත් ඒ ඇගේ මවගේ වචනවලටමයි. "තව දෙයක්, මගේ පුංචි රෝසමලට මම පුංචි කතාවක් කියන්නම්. මේක මගේ ලොකුවම මට කිව්වේ. අහනවද? මං කියන්නද?" විරුතා ඉෂානිගෙන් එහෙම අහද්දී ඉෂානි ඔළුව වැනුවා විතරයි. "දුව, මේ අහන්නකෝ, ක්‍රිෂ්ණ දෙවියන්ව දන්නව නේද පුතේ? අම්මා ඔයා වෙනුවෙන් අර චූටි ක්‍රිෂ්ණ පිළිමයක් වගේ කාමරේ තියලා තියෙන්නේ. ඒක මේ කාමරේ දැන් පේන්නේ නැහැ. මං හිතනවා ඒක පරිස්සමින් ඔයා තියාගෙන ඇති කියලා." විරුතා හැම කිව්වේ ඉෂානි 4 ශ්‍රේණියට සමත් වෙද්දී ඉෂානි වෙනුවෙන් විරුතා අරන් ආපු ක්‍රිෂ්ණ දෙවියන්ගේ පිළිරුව සිහි කරමින්. ක්‍රිෂ්ණ දෙවියන්ගේ කාලේ මහා භාරතයේ එහෙම නැත්තම් ලොකු සංග්‍රාමයක් ඇති වුණා පුතේ. ඒකට මුල්ුණ හේතුව තමයි
අග්නිශිකා එහෙම නැත්තම් කුලගණක් වගේම පාණ්ඩවයන්ගේ බිරිඳු ද්‍රෝපදී දේවියයි. ද්‍රෝපදී දේවියව නිර්වස්ත්‍ර කරන්න ලෑස්ති වෙලා තිබුණා. එදා කෘෂ්ණ දේවියන් ඒක දැනගෙන හිටියා. දන්නවද? ද්‍රෝපදී දේවිය මහා රාජ සභාවක් මැද්දේ නිර්වස්ත්‍රකරණය කරන බව එදා කෘෂ්ණ දේවියන් දැනගෙන තිබුණ පුතේ. නමුත් ද්‍රෝපදී දේවියට එහෙම නොවෙන්න ඉඩ සලස්වන්න තිබුණා එදා කෘෂ්ණ දේවියන්ට. එහෙම කරා නම් එදා සිට මේ වෙනකම් ඒ අඳුරු රාජධානි පාලනයේ තියෙනවා. දුෂ්ට මිනිස්සු තාමත් ඉන්නවා දුෂ්ටකම් කරමින්. ඒ නිසා පසු කාලයේ කෘෂ්ණ දේවයන් පැවසුවේ යමක් හේතුවක් නැතුව සිද්ධ වෙන්නේ නැහැ කියලා. ඉතින් මගේ පුංචි රෝසමල ඔයාට මෙහිම දෙයක් වෙන ලොකු හේතුවක් ඇති මගේ පුතේ. ඒ නිසා හිත කරදර කරගන්න එපා පැටියෝ. හැම දෙයකම දෙපැත්තක් තියෙනවා මගේ මණික. අම්මා කියන එක තේරෙනව නේද ෂෝ? විරෝධා එහෙම කියනවත් එක්කම සුදු තුමාරයක් එක්ක ඇය අතුරුදහන් වුණා. ඒ එක්කම ඉෂානී ඇඳ පාමුල ඇතගෙන වැටුණා. පසුදින උදෑසන ඉෂානී ඇඳෙන් නැගිට්ටේ නිවසේ වැඩ කරන සේවිකාවක් වන සුමනාගේ කාමරයට ඇතුල් වීමත් සමගයි. සුමනා ඉෂානිගේ කාමරයට ඇවිල්ලා මුලින්ම කරේ ඇගේ නිවසේ වවලා තියෙන රතු වද මලක් ඉෂානිගේ ඇඳ කිට්ටුව තියෙන වතුර පිරූ පුංචි මල් බඳුනේ රඳවන එකයි. ඉෂානී මේ වද මලට හුඟක් ආදරේ කරා. ඒ වගේම හුඟක් ආදරේ. "ඒෂෝ නෝනා නැගිට්ටද?" සුමනගේ හඬත් සමගින් ඉෂානි විදුලි වේගයෙන් නැගිටලා ඇගේ අත පිරික්සුවා. ඇගේ අතට බෙහෙත් දාලා ප්ලාස්ටරයක් පවා අලවලා තිබුණා. පෙර දින රාත්‍රියේ ඇය විසින් වැරෙන් පහරදී කුඩු කර දැමූ කණ්ණාඩි මේසේ මත අද මේ වන විට කිසිම හීරීමක් නොවුණු පරිදි තිබුණා. ඒ කණ්ණාඩි මේසයට කිසිම දෙයක් වෙලා තිබුණේ නැහැ. "එහෙමනේ කොහොමද? අනික මම මෙහෙම..." ඉෂානි එහෙම වචන ගලපද්දිම ඇගේ හඬ නවතා කතා කරේ සුමනා. "පුංචි නෝනා ඊරෑ මොකක්ද උනේ? මට කියන්න බැරි දෙයක් නම් කමක් නෑ. ඒ තුවාල කරගන්න එපා පැටියා. මම ඔයාගේ අම්මගේ අන්තිම හුස්ම යන්න කලින් ළඟ හිටියා. ඔයාගේ අම්මා මට දුවෙක් වගේ. මම මගේ දුවට පොරොන්දු වුණා. එයාගේ දුවව පරිස්සමින් ඇහැක් වගේ බලා ගන්නවා කියලා." සුමනා ඉෂානිට එහෙම කිව්වේ ඇස්වල කඳුළු පුරවගෙන. ඇය විරෝධාට අව්‍යාජව පක්ෂපාතීව හිටිය තැනැත්තියක්. ඊටත් වඩා ඇය විරෝධාට සැලකුවේ තමන්ගේම දුවෙක් විදිහට. ඇය ඇගේ දියණියගේ වෙනස් වීමත් එක්ක ඇගේ නිවස අතහැර නව ජීවිතයක් ගත කරේ සුමනා නමින්. නමුත් ඇගේ නම සුමනාවතී නම් නෙමෙයි. ඇය සුවර්ණපාලි ඉන්දියානු පාරම්පරික සහ චාරිත්‍රානුකූල ඇඳුම් පැළඳුම් වෙළඳ ආයතනයේ හිමිකාරියයි. නමින් සුවර්ණා ජයංගනී කුමාරි මදනායක. සුවර්ණපාලියේ හිමිකාරිය. වසර ගණනාවක් තිස්සේ ඇය කිසිම ආකාරයකින් සමාජ මාධ්‍යවල හෝ මිනිසුන් අතරට ආවේ නැතිවීම නිසා ඇයට ඇගේ ගුණයහපත්කම නිසාමත් කමල් සූරියබණ්ඩාරගේ නිවසේ මෙහෙකාරිය වීමට පුළුවන් වුණා. ඒ කොහොමද කිව්වොත් ඇය ඇගේ නිවස අතහැර කොළඹට එන්නේ ඇගේ දියණිය වූ දුලංගා නවිනි මදනායකටත් පුතා වූ දිලීප් විරාජ් මදනායකටත් නොකියාමයි. ඒ ඔවුන් ඇයට කෙරූ වෙනස්කම් නිසාමයි. "සුමනම්මා අඬන්න එපා. එහෙම මොකුත් නැහැ. ටිකක් මහන්සියෙන් හිටිය නිසා මම ඇදගෙන වැටුණා." හෙදිනකවත් බොරු නොකියන ඉෂානී අද කිසිම ගාණක් නැතුව බොරු කියනවා. "හරි කමක් නෑ චූටි නෝනා. කලබල වෙන්න ඕනේ නෑ. මම තමයි නෝනට බෙහෙත් දැම්මේ. මුහුණේ තිබ්බ මඩ පිහිදලා දැම්මෙත් මම. ඊයේ මං හුඟක් බය වුණා නෝනට මොකක් හරි වෙලාද කියලා. මොකද නෝනා මම මුහුණ තෙතමාත්තු කරද්දිවත්
ඇහැක් කැරලා බැලුවේ නෑ පුංචි නෝනා. ඔක්කොම හරි. මට නෝනට කියන්න ලොකු දෙයක් තියෙනවා. සුමනා හෙම කියද්දී ඉෂානි සුමනා දිහාවට හැරිලා පැහැදිලිව ඇගේ හඬ අලොත් කරා. සුමනම්ම අනේ තරහ නම් වෙන්න එපා. මට දැන් නම් මුකුත්ම අහන්න පුළුවන් කමක් නැහැ. අනේ තරහ නම් වෙන්න එපා සුමනම්මා. සුමනම්ම දන්නවද දෙයක්? අපේ කම්පැනි එකෙන් ලක්ෂ 90ක් නැති වෙලා. මොකක්ද උනේ කියලා මට හිතා ගන්න බෑ. මට හිතා ගන්න බෑ සුමනම්මේ මොකක්ද උනේ කියලා ඒ ලක්ෂ 90ට. ඉෂානි හෙම කියද්දී සුමනා නැවතත් ඇගේ හඬ අලුත් කරා. අනේ මන්ද පුංචි නෝනා. ඒක නෙමෙයි මම පුංචි නෝනට කියන්න යන දේ නෝනට හුඟක් වැදගත්. නෝනාගේ ජීවිතේට මේක නෝනාගේ ජීවිතය කියන ප්‍රශ්නයක් පුංචි නෝනා. සුමනා හෙම කියද්දී ඉෂානියගේ වචනේ වෙනුවෙන් එක එල්ලේම නැවත පැහැදිලි කරේ ඇගේ හඬ අලුත් කරමින්. සුමනම්ම මම ඉක්මනින් අද එන්නම් ගෙදර. හරිද? අපි එතකොට කතා කරමු. දැන් මට ඔෆිස් යන්න තියෙනවා. හුඟක් ලේට් වෙලා. මං කතා කරන්නම්. අනිවාර්යෙන්ම. අනේ ප්ලීස් තරහ නම් වෙන්න එපා. හරිද? අනේ සුමනම්ම තරහ නම් වෙන්න එපා. ඉෂානි සුමනට එහෙම කියලා ඉක්මනින්ම ගියේ නානකාමරයට. ඒ නානකාමරය සම්පූර්ණයෙන්ම හදලා තිබුණේ වීදුරු වලින්. උණු වතුර, සීතල වතුර, ඇල් වතුර තුනම ඒ නානකාමරයේ තියෙනවා. ලොකු බාට්ටප් එකක්. ලොකු නාන බේසමක් තිබුණා. මුළු නානකාමරෙම ලැවෙන්ඩර් මල් සුවඳයි. ඉෂානි ඉක්මනින්ම බාට්ටබ් එක උණු වතුරෙන් පුරවලා ඒකට බොඩි වොෂ් සෝප් එකක් දැම්මා. ඒ බොඩි වොෂ් සෝප් එක රෝස් සෝප් එකක්. ඉක්මනින්ම බාට්ටබ් එකට බැහැලා ඇඟට හොඳට බොඩි වොෂ් ගල්වාගෙන ඇය හොට් වෝටර් ෂවර් එකෙන් ඇඟ හොදගත්තා. ඒ සම්පූර්ණයෙන්ම ඇඟ සෝදගෙන එළියට ආවේ පැය භාගයකට පස්සේ. ඇය නෑවි හිතේ තියෙන වේදනාව නැති කරගන්න හිතාගෙන. ඇය ඉක්මනින් ලෑස්ති වුණා. වෙනදට ඔෆිස් කිට් එකක් ඇඳගෙන ඔෆිස් යන ඉෂානි අද තනි කළු සාරියක් ඇඳගෙන ඔෆිස් යන්න සූදානම් වුණා. සාමාන්‍ය විදිහේ කනකරාබු දෙකක් ඇය පැළඳුවා. සාමාන්‍ය තනි කළු පපුළු මාලයක් පැළඳුවා. ඉෂානි කවදාවත් මෙහෙම කළු පාට ඇඳී නැහැ. ඊටත් ඇගේ පෙනුමට කිසිම විදියකින් වටිනාකමක් නොදී හිටියේ නැහැ. ඒත් අද ඇය වෙනස් වෙලා. ඇගේ පෙනුමට අද කිසිම වටිනාකමක් දීලා නැහැ. නමුත් ඇයට කුමන විදියට ඇඳත් ගැලපුණා. ඇය ලස්සන නිසාමයි. ඇය ලස්සනයි. නමුත් අද ඇගේ පෙනුම බැරෑරුම් එකක්. ඇයට ඊයේ දිනේ යුවාන් මේඝ ධර්මසේන පතිරාජ පැළඳු විවාහ ගිවිසු ගැනීමේ රන්මුදුව ඇය ගලවලා විසි කරන්න හදද්දී ඇගේ ඉස්සරහට ආවේ ඇයමයි. ඇය ඉස්සරහට ආවේ ඇගේ යටි රූපය. එහෙම නැත්තම් ප්‍රතිඡායා රූපයයි. ඇගේ ප්‍රතිඡායා රූපය ඇයට කතා කරා. ඊශානි මොකද උනේ? කන්නාඩිය ඉස්සරහා හිටගෙන හිටිය ඉෂානිට කන්නාඩියෙන් පේන්නේ ඇගේම රූපය. ඇගේ ඇඳ මත ඉඳගෙන ඉන්නවා. ඒ ඇගේ මනුරූපේ දිහා බලාගෙන කතා කරේ ඇය දෙගිඩියාවෙන්. කවුද ඔයා? ඇගේම ප්‍රතිඡායාව ඇයට පිළිතුරු දුන්නා. මම ඉෂානි. ඉෂානි ඇගේම ඡායාව ඉදිරියේ බලාගෙන ඉන්නවා. ඇගේ ප්‍රතිඡායාව ඇයට කතා කරා. මොකද උනේ? ඇයි නතර උනේ? ගලවල විසි කරලා දාන්න ඔය මුත්ත. ඊට පස්සේ තාත්තට ගිහින් කියන්න ඔයා මේ කසාදෙට කැමති නැහැ කියලා. වැඩ ඉවරයිනේ. ඇගේ ප්‍රතිඡායාරුව ඇයට කිව්ව දේ එකම ඉෂානි පෙරලා තමන්ගේම ප්‍රතිඡායාරුවට පිළිතුරු දුන්නා. මට එහෙම කරන්න බෑ. තාත්තගේ හිත රිදේ. ඒ නිසා මට ඒක කරන්න පුළුවන් කමක් නැහැ. ඇය එහෙම කියද්දී ඇගේම ප්‍රතිඡායාව ඇයට නැවත වතාවක් පිළිතුරු දුන්නා. මම ඒක දන්නවා ඉෂානි. නමුත් ඔයා හිතනවද අර බොරුකාරයෝ දෙන්න තාත්තට ඇත්ත කියයි කියලා? ඇගේම ප්‍රතිඡායාව ඇයට කිව්ව දේ නිසාම ඇය ඇගේම ප්‍රතිඡායාවට ස්ථිර හඬින් පිළිතුරු දුන්නා. එයාලට එහෙම කරන්න වෙනවා. එයාලා එහෙම කරනවාමයි. ඇය එහෙම කියද්දී ඇගේම ප්‍රතිඡායාව ඇයට නැවත කතා කරා. එහෙමද?
එහෙම නොවුනොත් මොකද කරන්නේ? මොකද කරන්නේ ඉෂානි? යුවන් බඳිනවද? නැත්තම් මේ විදියට බොරු කිය ඒ බොරුකාරයෝ දෙන්න වගේ අර අහිංසක මිනිස්සයවත් රවට්ටනවද? කියන්න ඉෂානි කියන්න. ඇගේම ප්‍රතිචායාව ඇයට කිව්ව වචන නිසාම ඇයට ඇගේ ප්‍රතිචායාරුවව බලාගෙන ඉඳීම බැරි වුණා. ඒ නිසා ඉෂානි ඇගේ ඇස් දෙක තද කරගෙන වහගත්තා. අත් දෙකෙන් කන් දෙකත් වහගන්න ගමන් ඇය කණ්ණාඩි මේසේ ළඟ තනින් වැටුණා. ටික වෙලාවක් යනකොට ඇයට ඇගේ මවගේ වචන නැවත හෙන්න ගත්තා. හැම දෙයක්ම වෙන්නේ හොඳට වෙන්නේ. වාගේ අනාගතයේ යහපතට වෙන්නේ පුතේ. හැම දෙයක්ම වෙන්නේ හොඳට. ඒ තමයි හොඳම දේ. ඇය ටික වෙලාවක් එහෙම ඉඳලා කාමරයෙන් එළියට ඇවිල්ලා පහළ මාලයට යන්න පියකට පෙළට පියවර තිබ්බා. දුව ඉෂානි මොකද පුතේ අද මෙහෙම? මොකද පුතේ ඔයා අද මෙහෙම ඇඳලා? ඔෆිස් යන්නේ නැද්ද? නැත්තම් වෙන කොහේ හරි යන්නද? ආදු කමල් සූරිය බණ්ඩාර එහෙම ඉෂානිගෙන් ඇහුවේ. ඇය පඩිපෙළ දිගේ පහළට එන ගමන් සිටිදීමයි. ඇගේ පාදවල තිබුණු පාසලන් යුවලත් අද ඇගේ සිනුදු දෙපාවල නැහැ. ඇත්තටම මේ ඉන්නේ ඊයේ හවස් වරුවට කලින් හිටිය ඉෂානි නෙමෙයි. ඒ ඉෂානි ටික මැරෙනවා. කමල් සූරිය බණ්ඩාරහට ඉෂානි පිළිතුරු දුන්නා. ඔෆිස් තමයි ඉතින් යන්නේ. නෑ තාත්තේ අද ටිකක් වෙනසකට එක්ක මෙහෙම ඩ්‍රෙස් කරේ. ඉතින් ඇයි මේක එච්චරට අවුද තාත්තා? ඉෂානි කමල්ගෙන් ඇහුවේ. ඇය කමල් ගැන හොඳටම දැනමයි. කමල් සූරිය බණ්ඩාර ඉෂානිට විතරක් නෙමෙයි තනීෂ දෙයක් ඇන්දත් ඇදයක් අඩුවක් නම් කිව්වේ නෑ. නැහැ දුව. it's good. but කවදාවත් මෙහෙම කළු පාට විතරක් ඔයා ඩ්‍රෙස් කරේ නැහැනේ පුතේ. ඒකයි. but it's good. කමල් සූරිය බණ්ඩාර එහෙම කියද්දී ඉෂානි ඇගේ හඬ පැහැදිලි කරමින් අලුත් කරා. තාත්තා ටිකක් වෙනස් වෙනත් බලන්න ඕනේ. එතකොට ගොඩක් දේවල් තේරුම් ගන්න පුළුවන්. ඒ විතරක් නෙමෙයි අමුතුම වෙනස් ආකාරයේ රූපයක් ලැබෙනවා. ඒ නිසා anyway මම දැන් ඔෆිස් යනවා තාත්තා. තාත්තා යනවද ඔෆිස් අද? ඉෂානි එහෙම ඇහුවේ ඇගේ බෙන්ස් රථේ යතුරු රාමුවෙන් අරගන්නා ගමන්. no not today දු. ටිකක් මහන්සි මට. අනික ඊයේ පාන්දර වුණා නෙද්දී ඒ නිසා ටිකක් රෙස්ට් කරන්න ඕනි කියලා හිතුවා. කමල් එහෙම කියද්දී ඉෂානි කමල් සූරිය බණ්ඩාරට වැඳලා එළියට යන්න ශාන්ති භවනේ උළුවස්ස කිට්ටු කරද්දිම කමල් නැවත ඉෂානිට කතා කරා. දු යුවන් පුතත් දැන් එනවා කිව්වා. එයත් එක්ක යන්න පුළුවන් නේද ඔයාට? කමල්ගේ වචන හෙද්දී ඉෂානි අතුරෙන් ගිනි අරගෙන දැවෙනවා. නමුත් ඒ කිසිම වෙනසක් නොපෙන්වා ඉෂානි සංසුන්ව කමල් සූරිය බණ්ඩාරට පිළිතුරු දුන්නා. It's okay තාත්තා. එයාට මම එහෙට එන්න කියන්නම්. Time is gold තාත්තා. තාත්තමනේ කියලා දුන්නේ මට. වෙලාව කියන දේ හුඟක් වටිනවා. ආයෙ ගන්නත් බෑ, හදා ගන්නත් බෑ කියලා. So bye තාත්තා. හවසට හම්බ වෙමු. ඉෂානි කමල් සූරිය බණ්ඩාරහට එහෙම කියන ගමන් සමුගෙන පිටත් වුණේ. ඇගේ පියාගේ ප්‍රධාන කාර්යාලය වන KS ඉන්ඩස්ට්‍රීස් වෙතයි. එය මාලබේ නගරයට කිට්ටුව පිහිටා තිබුණා. ඇය කාර්යාලයට ඇතුළු වෙද්දී ඇය වෙනදාට කාර්යාලයට එන විට ඇයට සුබ දවසක් කියන සිකියුරිටි අදත් වෙනදා වගේම ඇය දෙසට හැරිලා ඔහුගේ සුපුරුදු හඬින් ප්‍රියමනාපව ඉෂානියට කතා කරා. Good morning ඉෂානි මිස්. නමුත් වෙනදට මුහුණ ලස්සන හිනාවකින් පුරෝගෙන ඇය කතා කරා. කාර්යාලයේ ප්‍රධාන ගේට්ටුවෙන් ඇතුල් වෙන තැන ඉඳලම සේරමටම ඇය සුබෝදෑසනක් කිව්වා. නමුත් ඇය කිසිම දෙයක් නොකියා කාර්යාලයේ ඇගේ පියාගේ ඒ කියන්නේ කමල් සූරිය බණ්ඩාරගේ කාර්යාලයේ කාමරයට ගිහින් තම පියාගේ පුටුවේ ඉඳගෙන ඇය ඉස්සරහා තිබුණ ලැප්ටොප් පරිගණකයේ විවෘත කරගෙන බලාගෙන හිටියා. නමුත් මේ වන විටත් ඇය කිසිම දෙයක් කරේ නැහැ.
මුළු ඔෆිස් රූම් එකම සංසුන්. එළියේ වැඩ කරන පරිගණකවල සහ වැඩ කරන පිරිසගේ හඬ පමණයි ඇහෙන්නේ. ඔෆිස් රූම් එකේ තියෙන ඔරලෝසු කට්ටේ ශබ්දයත් ඉෂානිට හරි පැහැදිලි වැහුණා. ඇය වැඩ කරන්න කියලා ආවට ඇයට වැඩ කරන්න තරම් හිතක් නැහැ. ඇය ආව පයින්ම ඔෆිස් එකෙන් එළියට ආවේ විදුලි සෝපානයේ වෙතයි. ඇය ඉක්මනින් විදුලි සෝපානයේ උඩට ගෙන්වීමට විදුලි සෝපානයේ ඉදිරියේ සවිකර තිබුණු බොත්තමක් එබුවා. ඇය ඇගේ ජංගම දුරකථනයේ පරීක්ෂා කරමින් ඉත්තේ කාර්යාල පරිශ්‍රයට යුවන් මේක ධර්මසේන පතිරාජගේ ටොයටා යාරිස් ක්‍රොස් ඉසෙඩ් ග්‍රේඩ් වර්ගයේ ජීප් රථය ඇතුල් වුණා. ඔහුද තම ජීප් රථය සිකියුරිටි එකේ නිලධාරියෙකුට පාකින් ඒරියා එකට දාන්න දීලා ආවේ හරි ඉක්මනින්ම විදුලි සෝපානය වෙතට. ඒ වන විටත් විදුලි සෝපානය උඩුමහලට ගමන් කරන අතර ඔහු දෙවන විදුලි සෝපානයේ ඉදිරියේ සවිකර තිබූ පොත්තමක් තද කරේ ඉහළ මාලේ තියෙන විදුලි සෝපානය පහළට ගෙන්න ගන්න. නමුත් විදුලි සෝපානය පරක්කු නිසා යුවන් කවදාවත් නැතුව පඩි පෙලෙන් උඩුමහලට ගියේ කලබලෙන් වගේම ඉක්මනින්. ඒ ඉෂානිව මුණ ගැහෙන්න. නමුත් ඔහු පඩිපෙළ දෙසට ගමන් කරනවත් එක්කම විදුලි සෝපානයෙන් එළියට එන ඉෂානි වාහන නවතා තිබෙන වාහනාංගණය වෙත පියවර තබනවා. නමුත් යුවන් ඇයව දකින්නේ නම් නැහැ. යුවන් පඩිපෙළට පියවර තබන්නේ විදුලි වේගයෙන්. නමුත් ඔහු එහෙම යද්දී ඉෂානි තම බෙන්ස් කාර් රථයේ පණ ගන්වා කාර්යාල පරිශ්‍රයෙන් පිටව යනවා. ඉෂානි මෝටර රථයේ ධාවනය කරාට කොහෙද යන්න ඕනි කියලා දැනගෙන හිටියේ නැහැ. ඇයගේ මෝටර රථයේ වේගය ඉක්මවා යන්න ගත්තේ සියලුම සිදුවීම් ඇගේ ඇස් මානී මැවෙද්දිමයි. ඇයට නොදැනීම ඇගේ ඉදිරියට එන විශාල ටිපර් රථය ඉෂානිගේ බෙන්ස් රථයේ වැදී නොවැදී ඉෂානිගේ බෙන්ස් රථය පහු කරගෙන ගියා. ඇය එකවරම බ්‍රේක් කරේ ඇගේ මවගේ වචන ඇයට දෝංකාර දී දිය හැත්තේ. දෝ මේ වෙන දේවල් වෙන්නේ වාගේ අනාගතයේ යහපතට මැනික. හිතන්න මේ දේවල් වෙනස් වුණොත් වාට ලැබෙන්න තියෙන වටින දේවල් වාට ලැබෙන එකක් නැහැ. හැමදේම වෙන්නේ වාගේ හොඳට විතරයි. ඉෂානි මොහොතකට වාහනේ නතර කරලා වාහනේ තියෙන වතුර බෝතලයෙන් වතුර උගුරු 3-4ක්ම එක හුස්මට බිව්වා. ඇගේ තත්ත්වය හිම වෙද්දී යුවන් කමල් සූරිය බණ්ඩාරගේ කාර්යාලයේ කාමරයට පිවිසෙන්නේ ඉෂානිව මුණ ගැහෙන්න. නමුත් ඔහුට එහි ඉෂානිගේ සෙවණැල්ලවත් දකින්න ලැබුණේ නැහැ. ඒ නිසාම ඔහු කාර්යාලයේ සේවකයෙකුට කතා කරා. සේපාල් අංකල්, අද ඉෂානි ඔෆිස් ආවේ නැද්ද? යුවන් කාර්යාලයේ දීර්ඝම කාලයක් සේවය කරන වයස අවුරුදු 50ක් වන සේපාලගෙන් එහෙම ඇහුවා. සේපාල යුවන් දෙසට හැරෙන ගමන් ඔහුට කතා කරා. ඉෂානි නෝනා ආවා. ඒත් ආව පයින්ම එළියට ගියා. මේ දැන් වගේ එළියට ගියේ. සේපාලගේ වචන ඇහෙද්දී යුවන් ඔහුට පිළිතුරු නොදී ඉක්මනින්ම පඩිපෙළ බැහැගෙන ගියේ වාහන නතර කර තිබෙන වාහනාංගණයටයි. ඔහු එහි යන විටත් ඉෂානිගේ බෙන්ස් රථය එතන නොතිබුණු නිසා ඔහු එහි ළඟ තියෙන වාහනයක ටයරයකට වැරෙන් කපුරෙන් පහරක් එල්ල කරේ තරහින්. ෂිට් ඩෑම්. ඔහුගේ තත්ත්වය එහෙම වෙද්දී ඉෂානි වාහනේ නැවත පණ ගන්වාගෙන ගමන් කරේ ඉමක් කොනක් නැතුව ගිහිල්ලා හම්බෙන පළවෙනි පන්සලට යන්න. පන්සලට ඇය තනිකළු ඇඳගෙන හිටිය නිසා ඇතුළු වුණේ නැහැ. පන්සලේ ගේට්ටුව ළඟ දනින් වැටිලා බලාගෙන හිටියා. හරියට හිඟන්නියක් වගේ. ප්‍රකෝටිපති ව්‍යාපාරික කමල් සූරිය බණ්ඩාරගේ දියණිය අද හිඟන්නියක් වගේ මහා ගිනි අවුවේ පාරේ දනින් වැටිලා. ඇත්තටම ඉෂානි සස්මිතා තේජස්විරි සූරිය බණ්ඩාරගේ ජීවිතය
ඉස්සරහට මොන වගේ දෙයක් සිද්ධ වෙයිද? යුවන්ගේ ජීවිතෙන් ඇයි සමුගෙන යයිද? නැත්තම් මුළු ජීවිතේම යුවන්ගේ බොරුවට උදව්කාරියක් වෙලා තනීෂට සහ යුවන්ට හොරෙන් පෞල් ජීවිතයක් ගත කරන්න උදව් කරයිද? ඒකත් යුවන්ගේ කසාද පිරිඳ වෙලාම ඇගේ හිසට සෙවණක්වත් නැති වෙලා යයිද? ඉතින් මේ හැමදේම දැනගන්න නම් ඔයාලට මේ කතාව දිගටම අහන්න වෙනවා. මේ නවල්ස් AR. ඉතින් ඔයාට පුංචි මතක් කිරීමක් කරනවා. ඔයාලා අපේ YouTube නාලිකාවට අලුතෙන් එකතු වෙනවා නම් අපේ YouTube නාලිකාව දැම්ම subscribe කරලා තියාගන්න. හැබැයි ඉතින් ඔයා මේ මගේ අතින් ලියන නවකතා අහන්න රස විඳින්න කැමති නම් විතරයි. හරි, ඉක්මනින් කොලින් මනාලේ පස්වෙනි කතාංගයත් අරගෙන එන්නම්. එතකම් පරිස්සමෙන් ඉන්න, නිරෝගීව ඉන්න, සතුටින් ඉන්න. බුදු සරණයි දෙවි පිහිටයි. ඉතින් මට වොයිස් එක පටන් ගද්දී ඔයාලට සුබ පතන්න බැරි වුණානේ. Happy New Year. සුබ අලුත් අවුරුද්දක් වේවා. වාසනාවන්ත අවුරුද්දක් වේවා. මොන දේ නැති වුණත් නිරෝගිමත් අවුරුද්දක් වේවා. ඔයාටත් ඔයාගේ පවුලේ හැටත් ඒ විතරක් නෙමෙයි, ඔයා ඉගෙන ගන්න කෙනෙක් නම් ඔයාට සාර්ථකව ඉගෙන ගන්න පුළුවන් වෙන්න කියලා කියනවා. ඒ විතරක් නෙමෙයි, ඔයා රස්සාවකට යන කෙනෙක් නම් පෞද්ගලික අංශයේ හෝ රජයක මට කියන්න තියෙන්නේ රස්සාවේ ඉදිරියේ හොඳ තැනක තෙන්න පුළුවන් වෙන්න ඕන. ශක්තියෙන් ධෛර්යයෙන් වැඩ කරන්න පුළුවන් වෙන්න ඕන. ඒ විතරක් නෙවෙයි, ඔයාගේ යම් කිසි හීනයක් තියෙනවා නම් ඒ හීනෙත් හැබෑ වෙන්න කියලා මම ප්‍රාර්ථනා කරනවා. ඉතින් මං සමගන්නම් මගේ ආදරණීය ගණදෙවියන්ගේ පිහිටයි ආරක්ෂාවයි. මම අශේන් ෆර්නැන්ඩෝ.